जनपति हदिसियेम जातिकरोहले संचारेक मध्यम सांस्कृतिक अरमुदले नीति विरोधी बंदवा गेनीम गेन अगमतिगेन प्रकाशय अनुर कुमार की चोदनाव रणिल विक्रमसिंघ पालने महाजनक देपल किसुदु सलकिन लक नुकट नासिकर अमेरिकाविन इरानेट दडी आर्थिक संबादक देशीय प्रवृत्ति जनाधिपति गोटाबे राजपक्ष मेत्तुमा कोलंब जातिक रोहलट हदिसियेम पेमिन तिबेनवा जनाधिपतिमा जातिक रोहलट पेमिनिये हदिसि निरीक्षणयक् संदहाय मीट पेरद जनाधिपति गोटाबे राजपक्ष मेत्तुमा वेरहेर मोटररथ प्रवाहन दिपार्तमेंतुवे निरीक्षण चारिकावकद निरत वेमिन एहि कटयुतु पिलिबंद सोया बैलुवा අනුමත ක්‍රියාපටිපාටියෙන් බැහැරව මධ්‍යම සංස්කෘතික අරමුදලට බඳවා ගැනීම සිදු කිරීම සම්බන්ධයෙන් වගකීම එම නිලධාරීන් බහරගත යුතු බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා බෞද්ධ කටයුතු දෙපාර්තමේන්තුව යටතේ ආරම්භ කර ඇති මෙතෙක් වැඩ අවසන් නොකළ සියලු ව්‍යාපෘති මෙම වසර තුල අවසන් කළ යුතු බවද අග්‍රාමාත්‍යවරයා සඳහන් කළා බුද්ධ ශාසන සංස්කෘතික සහ ආගමික කටයුතු අමාත්‍යංශයේ පැවති හමුවකදී අග්‍රාමාත්‍යවරයා මෙම අදහස් පළ කළේ බුද්ධ ශාසන සංස්කෘතික සහ ආගමික කටයුතු අමාත්‍යංශය යටතේ ක්‍රියාත්මක ආයතනවල ප්‍රගති සමාලෝචන රැස්වීම අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් පැවැත්ුණා එම අමාත්‍යංශවලට අදාළ සියලු නිලධාරීන් එම රැස්වීමට සහභාගී වුණා එම ආයතනවල දැනට ක්‍රියාත්මක වැඩපිළිවෙල මෙන්ම ගැටලු සම්බන්ධයෙන් දීර්ඝ ලෙස සංකච්ඡා කෙරුණා අමාත්‍යංශය යටතේ ක්‍රියාත්මක ගබඩා සඳහා දැනට පවතින ගොඩනැගිලි ලබා ගැනීමේ අවශ්‍යතාව අග්‍රාමාත්‍යවරයා මෙහිදී පෙන්වා දුන්නා දෙපාර්තමේන්තුවේ පොත් ගබඩාව අපි තියන්නේ අතනගල්ලේ අපි දැන් ගොඩනැගිල්ලක් හදාගන්න ඕන නිසා එතන මේ ස්ටෝස් තියෙනවා හැම තැනම ඉතින් තියෙන තැනකින් බලලා ඒක ඉල්ලගමු දැන් අපරාධය අලුතෙන් ගොඩනගන ගොඩනැගිලි හදාදා ගබඩා හදන එක තේරුම්න්නේ නැහැ අපිට තියෙනවා ඕන තරම් ගබඩා ඉතින් ගබඩාවක් අරගෙන ඒක පිළිවෙලකට හදාගන්න රාජ්‍ය නත්තල් උත්සවය මෙවර පැවැත්විය යුතු බවයි මහින්ද රාජපක්ෂ මහතා මෙහිදී කියා සිටියේ ජාතික නත්තල් වැඩසටහන් සම්බන්ධයෙන් අපි මේ වසරේ හැරුණාම අනිත් සෑම වසරකම වගේ රාජ්‍ය නත්තල් උත්සවයක් පැවැත්වුවා මේ වසරේ කතෝලික රදගුරු මණ්ඩලයේ තීරණය කරලා තිබ්බා මේ අවුරුද්දට ඒක නොපවත්වයිමු කියලා රාජ්‍ය නත්තල් උත්සවෙදී පෞගී කාලේ කරේ දැම මොකද විශේෂ වෙනදා ජාතික ප්‍රශ්නින් දිය පාර පැයියල කිව්වා පුරාවිද්‍යා ස්ථාන සංරක්ෂණයේ ඇතුළු ඒ සම්බන්ධයෙන් නීතිය ක්‍රියාත්මක වන ආකාරය පිළිබඳවද සාකච්ඡා කෙරුණා. නීතියේ තියෙන ගැටලුව තියෙනස පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවට නීතියෙන් පැවරලා තිබෙන්නේ මේ ස්ථානය පුරාවස්තුවක්ද කියන එක මහේස්ත්‍රාත්වරයාට වාර්තා කිරීම පමණයි. එතනින් එහාට සියලුම කාර්යයන් තියෙනස පොලිසියටයි මහේස්ත්‍රාත්වරයාටයි. नहीं पुराविद्या डिपार्टमेंट एक्ट का आधा कंड आदल एक्ट का आदल दें तो पार्लमेंट के पास कर पुराविद्या डिपार्टमेंट पुलवा तीन कंड මුදල් ගැටලු හේතුවෙන් මක්කම වන්දනාවට සහභාගී වීමට අපහසු සියලුම මුස්ලිම් ජනතාවට ඒ සඳහා අවස්ථාව ලබා දිය යුතු බවයි අග්‍රාමාත්‍යවරයා පෙන්වා දුන්නේ. පිළිවෙල මේ පාර වෙනස් ආකාරයකට කරන්න මොකද දුප්පත් අයට යන්න හම්බ වෙන්නේම නැහැ. හයකට හතකට වියදම් කරගෙන යන්න බෑනේ. ඉතින් අපි මේ ඩිපාර්ට්මන්ට් එකෙන් මොන හරි වැඩපිළිවෙලක් හදන්න ඕන කොහොමද මේ අය එන පාර අරන් යන්නේ කියලා. මොකද පුළුවන් තරම් එකපාරක් නොගිය ऐतिहासिक कैलनीय रजमहा विहारस्थाने दुरुतु पेरहर मंगल्ले देवन दातु पेरहर उत्सवे प्रधान आराधिते अलिस अग्रामात्ते महिंद राजपक्ष महता सहभागी वुना कैलनीय रजमहा विहारे देवन दातु पेरहर वीति संचारे कले ईये दिनेदी ईट प्रधान आराधिते अलिसे कु अग्रामात्ते महिंद राजपक्ष महता एहिदी आगमिक वतावत वलद निरतवना විහාරාධිපති මහාචාර්ය පූජ්‍ය කොල්ලුපිටියේ මහින්ද සංඝරක්කිත ස්වාමින් වහන්සේ සහ බස්නායක නිලමේ ධම්මික ආටිගල මහතා ඇතුළු විශාල පිරිසක් මෙම අවස්ථාවට එක්ව සිටියා.
රන්ජන් රාමනායක මන්ත්‍රීවරයා සමග සිදු කළ සංවාද වලින් හෙළි වූ විනිසුරු වරුන්ගේ ක්‍රියාකලාපයන් සැලකිල්ලට ගනිමින් ඔවුන්ට විදේශගත වීම තහනම් කළ යුතු බව නව සිහල රාව්‍ය සංවිධානය පවසනවා. හිටපු විනිසුරු පත්මිනී රණවන මහත්මිය ඇතුළු විනිසුරු වරුන් ක්‍රියා කර ඇති ආකාරය එම හඬපට තුලින් රටට හෙළි වූ බවයි නව සිහල රාව්‍ය සංවිධානයේ මහලේකම් පූජ්‍ය මාගල්කන්දේ සුදත්ත ස්වාමීන් වහන්සේ පෙන්වා දුන්නේ. කලුතරදී පැවති මාධ්‍ය හමුවකදී උන්වහන්සේ මේ බව ප්‍රකාශ කළා. රන්ජන් රාමනායක මන්ත්‍රීවරයා සම්බන්ධයෙන් විවිධ පාර්ශ්ව අදහස් පළ කළා. පත්මිනී එන් රණවක මහත්මිය මේ කාරණාවන් වල චූදිතේ බවට පත් වෙලා තිබෙනවා. මේ නඩු ඇසීමේදී අසාධාරණ ලෙස දේශපාලන හේතු මත සිරගතවල ඉන්න උදවියට දැන් සාධාරණයක් ඉටු කරන්න ඕන. ඒ සාධාරණයක් ඉටු කරන්න නම් ඒ චූදිතයන් ලංකාව තුල රඳවා තබා ගැනීමයි අත්‍යවශ්‍ය වෙන්නේ. පත්මිනී එන් රණවක මහත්මිය ලංකාවෙන් ගියෝතින් මේ විමර්ශනක වලට බාධාවක් වෙනවා. ඒක නිසා වෙන් කොළඹ අපරාධ කොට්ටාෂයෙන් බොහොම කරුණාවෙන් ඉල්ලනවා හිටමු මහාධිකරණ විනිසුරු පත්මිනියෙන් රණවක මහත්මියට විදේශගත වීම වහම තහනම් කරලා තහනම් නියෝගයක් ගන්න හැටියට මේ වෙලාවේ ඉල්ලා සිටිනවා. ඒ වගේම මේ චෝදනාවන් වලට ලක් වෙලා තිබෙන අනිකුත් විනිසුරුවරු විදේශගත වීම වළක්වාලමින් වහම තහනම් නියෝගයක් ගන්න හැටියට අපි මේ වෙලාවේ ඉල්ලා සිටිනවා. රන්ජන් රාමනායක උන්නැහේ ඒ චිත්‍රපටි රංගනය තුල ඒ කරපු ක්‍රියාවන් මොන තරම් අපකීර්තියකට අද වෙද්දී ගරු අධිකරණේ පත් කරලා තියෙනවද කියලා හිතලා බලන්නකො. අපිට විශ්වාසය තබන්න පුළුවන් අපි ගරු කරන එකම ස්ථානේ. නමුත් අද අධිකරණයේ කියන පද්ධතිය කඩලා විනාශ කරලා තියෙනවා මේ ගොන්හරකෙක්ව මෙතෙන්ට එවලා. ගම්පා දිස්ත්‍රික්කයක් විතර අපිත් ලැජ්ජ වෙනවා මේ වගේ පුද්ගලයෙක් ගම්පා දිස්ත්‍රික්කෙන් එහෙම ගැන. දැන් මෙතුම මොනවද කතා කරන්නේ? මොකක්ද මේ රටට උනේ පහුගිය අවුරුදු 4ට 4 මාත් විනාශයට ගෙනිහිල්ලා තියෙන විවස්ථාදායකයේ විදායකයේ අධිකරණයේ ලංකා ඉතිහාසයේ කිසි දිනක ඇද වැටුන් නැති ඉතාම අපකීර්තිමත් කළු පැල්ලමක්නේ ඉතිහාසයට එකතු කළේ. අද එක්සත් ජාතික පාක්ෂිකයේ කොටවත් එක්සත් ජාතික පක්ෂය කියලා පාරේ බහැලා යන්න බැරි තත්ත්වයක්නේ නිර්මාණය වෙලා තියෙන. නීතිය නමලා වෛරයෙන් දේශපාලන දඩයන් කරපු ඉතිහාසයක් නැහැ. ඉතින් ඒ නිසා අපේ අදහස ස්වාධීන අධිකරණයේ විසින් විශේෂිත ක්‍රියාමාර්ගයක් ගත යුතුයි. සෑම දිලිඳු පවුලකටම නිවසක් ලබා දීමේ වැඩසටහන යටතේ නිවාස 14022ක් ලබා දීමට කැබිනට් අනුමැතිය හිමි වූ බව අමාත්‍ය බන්දුල ගුණවර්ධන මහතා කැබිනට් තීරණ දැනුම් දෙන මාධ්‍ය හමුවේදී ප්‍රකාශ කළා. යලකන්නේ සඳහා වේගවීන්ට පොහොර නොමිලේ ලබා දීමටද කැබිනට් අනුමැතිය හිමි යතු වෙනවා. අමාත්‍ය රමේෂ් පතිරණ මහතාද මෙහිදී අදහස් පළ කළා. අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මැතිතුමා ඊයේ දිනේදී කැබිනට් පත්‍රිකාවක් ඉදිරිපත් කළා. දිලිඳුකම පිටුදැගීමේ ව්‍යාපෘතියක් වශයෙන් ගමට ගයක් රටට හෙටක් යන ව්‍යාපෘතිය ක්‍රියාත්මක කිරීම සඳහා කැබිනට් අනුමැතිය ලබා ගන්න යෝජනාවක් ඉදිරිපත් කළා. නිවාස 14022ක් ඒ තනන නිවාස තෝරා ගැනීමෙන් පසු ලක්ෂ 6ක මූල්‍ය ආධාරයක් රජයේ විසින් ඒ සෑම ගියක් වෙනුවෙන්ම සපයනවා. හුදු ප්‍රචාරකවාදී දේශපාලන ව්‍යාපෘතියක් වශයෙන් ක්‍රියාත්මක වෙච්ච සමහර නිවාස යෝජනා ක්‍රම නිසා ඒ නිවාස යෝජනා ක්‍රමයෙන් ඵල ලබන ප්‍රමාණයට වඩා වැඩි පිරිවැයක් ප්‍රචාරක කටයුතු සඳහා දරලා තිබුණා. වීගෝවින් සඳහා නොමිලේ පෝර සහනාධාර ලබා දීමට 20/20 යලකන්නේ සිට වීවගා කරන උපරිම වශයෙන් හෙක්ටයාර් 2කට අදාළ යූරියා සුපර් ෆොස්ෆේට් පොටෑස් වැනි පෝර සම්පූර්ණයෙන්ම නොමිලේ යලකන්නේ සිට ලබා දීම සඳහා වෙන කැබිනට් පත්‍රිකාව ඊයේ දිනේදී ඉදිරිපත් කරනු ලැබුවා. රටේ ප්‍රවාහන පද්ධතිය නවමු මුහුණුවරකින් දියුණු කිරීම සඳහා ඉන්දියානු ණය යෝජනා ක්‍රමයේ යටතේ ඇමරිකානු ඩොලර් මිලියන 15.3ක වියදමින් නව බස් රථ 500ක් ගමනාගමන මණ්ඩලයට ලබා ගැනීම පිණිස ඊයේ කැබිනට් අනුමැතිය හිමි වුණා. මගී ජනතාවට හිතකර පරිදි ලංකාවේ නාගරික ප්‍රදේශවල ධාවනය සඳහා යොදවා ගන්නට කටයුතු කරනවා. යහපාලන රජය කිසිඳු සැලකිල්ලකින් තොරව මහජන දේපල විකුණූ බව ජනතා විමුක්ති පෙරමුණේ නායක පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර දිසානායක මහතා පවසනවා. එහි ප්‍රතිවිපාක ජනතාවට මේවන විටත් විඳීමට සිදුව ඇති බවයි ඒ මහතා පෙන්වා දෙන්නේ. මහජන පුස්තකාල ශ්‍රවණාගාරයේ පැවති සමන්ත්‍රණයකට එක්වෙමින් ඒ මහතා මෙම අදහස් පළ කළා. රනිල් වික්‍රමසිංහ පාලනේ මහජනක දේපල කිසිදු සැලකිල්ලක් නොකොට නාස්ති කරා. මට මතක රවි කරුණානායක කැබිනට් මණ්ඩලයේ පත්‍රිකාවක් දැම්ම. රාජ්‍යයතුන්ට වාහන ගන්න මාසෙ කුලිය ආසන වශයෙන් ගත්තොත් ලක්ෂ 7කට කිට්ටු වෙනවා. අවුරුදු 4 වෙනකොට වාහන දෙකක් ගන්න පුළුවන්.
වරාය තිබුණු රේක විසින් අත්අඩංගුවට ගන්න තිබුණු ප්‍රාඩෝ රත 500කට වඩා වැඩි ප්‍රමාණයක් නිදහස් කරා ලක්ෂ 17ක් වැනි සොත්තන් දඩයකට ලක්ෂ 150 දක්වා දඩයක් ගහන්න පුළුවන් වංචාවක මහා බැංකු වංචාව ඇතුළු මහා පරිමාණ හොරකම් වලින් පිරිච්ච පාලනයක් බවට පත් වුණා රනිල් විපාල එක්සත් ජාතික පක්ෂ ඇතැම් මහජන නියෝජිතයන්ගේ ක්‍රියාකලාපයේ හැමුවේ ඉදිරියේදී එම පක්ෂය ජනතාවගෙන් ඈත්වීම වැළැක්විය නොහැකි බව රාජ්‍ය අමාත්‍ය ඉන්දික අනුරුද්ධ මහතා පවසනවා මොරටුව ප්‍රදේශයේ පැවති උත්සවයකට එක් වෙමින් එම මහතා මෙම අදහස් පළ කළා STNCC එක බාරව කටයුතු කෙරුවේ ඒ වෙලාවේ ඇමති සජිත් ප්‍රේමදාස දැන්ට ඉන්න විපක්ෂ නායකතුමා. ඉතින් එතුමාගේ කාර්ය හරියට කෙරුවේ නැහැ. එතුමා දැන් අභියෝගයක් කරන් තියෙනවා නැවත එක්සත් ජාතික පක්ෂය ගොඩනගන්න. මං හිතන්නේ මේක හීනකින්වත් කරන්න පුළුවන් වෙයි කියලා. මේ රටේ නිවාස අමාත්‍යාංශයට, නිවාස අධිකාරියට, ඉංජිනේරු සංස්ථාවට, ගොඩනැගිලි ද්‍රව්‍ය සංස්ථාවට මේ ආයතන පද්ධතියම මේ වෙද්දි දැඩි ලෙස සෝදාපාලුවකට ලක් වෙලා. ඉතින් ඔය සෝදාපාලුවම එක්සත් ජාතික පක්ෂයටත් වෙනවා. දැන් එක්සත් ජාතික පක්ෂයේ ඉන්න පසුපෙළ පිරිස් එතුමාව යෝජනා කරනවා පක්ෂ නායකත්වයට. ඉතින් එක්සත් ජාතික පක්ෂයක් කියන එක තව ටික දවසකින් පේන්න දකින්න නැතුය. හතර දිනකට මරු කැඳවීමෙන් සිදු වූ ගුවන් හමුදා ගුවන් යාන අනුතර සම්බන්ධයෙන් කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව සකස් කළ වාර්තාව බණ්ඩාරවිල මහේස්ත්‍රාත් අධිකරණයට බහර දී තිබෙනවා. ඒ සමග තවත් අධිකරණ පුවත් කිහිපයක් දැන් හපුතලේ තඹපිල ප්‍රදේශයේට ගුවන් හමුදා යානය කඩාවැටුනේ පසුගිය තුන්වනදායි මෙම අනතුරු සම්බන්ධයෙන් කරුණු ඉදිරිපත් කරන ලෙස බණ්ඩාරවිල මහේස්ත්‍රාත් අධිකරණය පාර්ශව 6කට නියෝග කර තිබුණා. කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවද ඊට අයත්. එම දෙපාර්තමේන්තුව සිය වර්තාව මගින් දක්වා ඇත්තේ අනතුරු සිදු වූ දින හපුතලේ ප්‍රදේශයේ යහපත් කාලගුණ තත්ත්වයක් පැවති බවයි. සාමාන්‍ය මට්ටමේ සුළං තත්ත්වයක් පැවති බවද එහි සඳහන් කර තිබෙනවා. රස පරීක්ෂක දෙපාර්තමේන්තුව ශ්‍රී ලංකා ගුවන් හමුදාව බදුල්ල මහරෝහලේ අධිකරණ වෛද්‍ය නිලධාරී මත්තල ගුවන්තොටුපොළ සහ මිනින්දුරු දෙපාර්තමේන්තුවටද සිද්ධිය පිළිබඳ කරුණු ඉදිරිපත් කරන ලෙස අධිකරණය නියෝග කර තිබෙනවා. තව්හීද් ජමාත් සංවිධානයේ ප්‍රබල සමාජිකයෙකු බව කියන කාන්තංකුඩියේ පදිංචි තව්හීද් අහමදු මොහොමඩ් අර්ෂාත් යන සැකකරු තවදුරටත් රක්ෂිත බන්ධනාගාරගත කෙරුණා. ඒ ලබන 22වනදා දක්වා කොටුව මහේස්ත්‍රාත් අධිකරණයයි නියෝගය නිකුත් කළේ. සැකකරු පිළිබඳ තවදුරටත් පරීක්ෂණ පවත්වා කරුණු වාර්තා කරන ලෙස මහේස්ත්‍රාත්වරයා පොලිසියට නියෝග කළා. මේ අතර මෙම ත්‍රස්ත ප්‍රහාරයේ සම්බන්ධයෙන් රැඳවුම් නියෝග මත ප්‍රශ්න කරමින් සිටින මොහොමඩ් සහරාන් සෆරුල් රහ්මාන් යන අයගේ හැඳුනුම්පතට අදාළ ජංගම දුරකථන වාර්තා ලබා ගැනීමට පොලිසිය කළ ඉල්ලීමට මහේස්ත්‍රාත්වරයා අවසර ලබා දුන්නා. මොහු කටාර් රාජ්‍යයේ ISIS සමාජිකයන් සමග කටයුතු කර ඇති බවට විමර්ශනවලින් හෙළිවැති බවද පොලිසිය අධිකරණයට දැනුම් දුන්නා. සෑම ග්‍රාම සේවා වසමකම සංවර්ධන කටයුතු වෙනුවෙන් රුපියල් ලක්ෂ 20ක මුදලක් ලබා දීමට කටයුතු කරන බව අමාත්‍ය බන්දුල ගුණවර්ධන මහතා පවසනවා. හෝමගම රෝහල ජාතික රෝහලක් බවට පත් කිරීමද කඩිනමින් සිදු කරන බවයි අමාත්‍යවරයා පෙන්වා දුන්නේ. හෝමාගම සංවර්ධන කමිටු රැස්වීම අමාත්‍ය බන්දුල ගුණවර්ධන මහතාගේ ප්‍රධානත්වයෙන් හෝමාගම ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේදී පැවැත්ුණා. මහජන නියෝජිතයින් රාජ්‍ය නිලධාරි නැතුරු පිරිසක් ඊට එක්ව සිටියා. දැනට ක්‍රියාත්මක සංවර්ධන ව්‍යාපෘතිවල ප්‍රගතිය සම්බන්ධයෙන් මෙහිදී සාකච්ඡා කෙරුණා. දැනට නතර කර ඇති ව්‍යාපෘති කඩිනමින් ආරම්භ කරන ලෙසයි අමාත්‍ය බන්දුල ගුණවර්ධන මහතා නිලධාරීන්ට උපදෙස් දුන්නේ. පසුගිය වසර පහ තුළ මහා දෙවන්ත ව්‍යාපෘති කිසිවක් මේ මැතිවරණ කොට්ටාසයට ලැබුණේ නැහැ. නව රජයේ ජාතික වැඩසටහන් යටතේ මම ප්‍රධාන වශයෙන් හෝමගම මැතිවරණ කොට්ටාසයේ ජනතාවට අවිස්සවෙල්ලා අවට ජනතාවට ප්‍රධාන අවශ්‍යතාවයක් ලෙස අපි හඳුනගෙන තිබෙනවා ජාතික රජයේ රෝහල නොමැති වීම. විශේෂයෙන් අධිවේගී මාර්ගය පදනම් කරගෙන සිද්ධ වෙන හදිසි අනතුරු යනාදිය ප්‍රයෝජනයට ගත හැකි වන පරිද්දෙන් හෝමාගම රෝහල පළාත් සභාවේ ජාතික රෝහලක් බවට රජයට පවරා ගැනීම සඳහා මම යෝජනා කරලා තිබෙන බව මේ අවස්ථාවේදී දැනුම් දෙන්නට කැමැතියි. බඹර ප්‍රහාරයක් හේතුවෙන් රෝහල්ගත කෙරුණු සිසුන්ගෙන් වැඩි දෙනෙකු මේවන විට රෝහලෙන් පිටව ගොස් ඇති බව වාර්තා වෙනවා. නුවර එළිය පේන්ට අනුස්මරණ විද්‍යාලයේ සිසුන් 50 දෙනෙකුට ආසන්න පිරිසක් බඹර ප්‍රහාරයක් හේතුවෙන් ඊයේ රෝහල්ගත කෙරුණා. විද්‍යාලීය වාර්ෂික ක්‍රීඩා උළෙල සඳහා පුහුණු වෙමින් සිටියේදී ඔවුන් බඹර ප්‍රහාරයට ලක් වුණේ. බඹර ප්‍රහාරයට ලක් වූ ගුරුවරුන් 5 දෙනෙකුද රෝහල්ගත කෙරුණා.
ඔවුන් සියලු දෙනාටම අද දිනේ රෝහලින් පිටව යාමට හැකිවනු ඇති බවයි නුවරඑළිය රෝහල් ප්‍රකාශකයෙකු සඳහන් කළේ. ශ්‍රී ලංකා දුම්රිය දෙපාර්තමේන්තුව හා දුම්රිය මගින්ගේ නිල Facebook සමූහය සංවිධානය කරන සෙනෙහසේ අත්වැල සමාජ සත්කාරක මාලාවේ තවත් අදියරක් මුලතිව්හිදී පැවැත්වුණා. එදිනදා දුම්රිය ගමන් කරන්නා මගින් 85000කගෙන් සැදුම්ලත් දුම්රිය මගින්ගේ නිල Facebook සමූහය සම්පත් නුවර ජාතික පාසල කේන්ද්‍ර කර ගනිමින් මෙම වැඩසටහන සංවිධානය කළා. එම පාසලේ සියලුම දරුදරයන් සඳහා 2020 අධ්‍යන වර්ෂයේ වෙනුවෙන් අවශ්‍ය පොත්පත් ඇතුළු පාසල් උපකරණ කට්ටල පිරිනැමීම සිදු කෙරුණා. ධනාත්මක චින්තනය හා පෞරුෂත්ව වර්ධනය පිළිබඳව වැඩමුළුද පැවැත්වුණා. සමාජ මාධ්‍ය ඔස්සේ කරන ලද දැනුවත් කිරීම වලින් ලැබුණු ආධාර උපකාර මතයි මෙම කටයුතු සංවිධානය කෙරුණේ. දිවයිනේ ඇතම් ප්‍රදේශවලට සවස් කාලයේ වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇතිවිය හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. දිවයිනේ සබර්ගමුව සහ බස්නාහිර පළාත්වලත් ගාල්ල මාතර සහ නූර්ලියන දිස්ත්‍රික්කවලත් ස්ථාන ස්වල්පයක සවස් කාලයේදී හෝ රාත්‍රී කාලයේදී වැසියෝ කිඹුරුන් සහිත වැසි ඇති වෙන්න පුළුවන්. සෙසු ප්‍රදේශවල ප්‍රධාන වශයෙන් වැසි රහිත කාලගුණ තත්ත්වයක් අපේක්ෂා කරන්න පුළුවන්. කොළඹ සිට ගාල්ල හරහා හම්බන්තොට දක්වාන මුහුදු ප්‍රදේශවල ස්ථාන ස්වල්පයක සවස් කාලයේදී හෝ රාත්‍රී කාලයේදී වැසියෝ කිඹුරුන් සහිත වැසි ඇති වෙන්න පුළුවන්. සෙසු මුහුදු ප්‍රදේශවල ප්‍රධාන වශයෙන් වැසි රහිත කාලගුණ තත්ත්වයක් පවතී. දිවයින වටාන මුහුදු ප්‍රදේශවල සුළඟ ඉසන් දෙසින් හමායන අතර සුළඟේ වේගය 8 කිලෝමීටර 30ත් 44ත් අගයක් ගණීවි බලාපොරොත්තු වෙනවා. මන්නාරම සිට පුත්තලම හරහා කොළඹ දක්වාන මුහුදු ප්‍රදේශවල සහ ගාල්ල සිට හම්බන්තොට හරහා පොතේ දක්වාන මුහුදු ප්‍රදේශවල සුළඟේ වේගය විටින් විට 8 කිලෝමීටර 50 පමණ දක්වා ගැලෑමට හැකියාවක් පවතිනවා. එවිට මුහුදු ප්‍රදේශ විටින් විට තරමක් කළු වෙන්න පුළුවන්. ඒ සමගින් ස්වාධීන රූපවාහිනී දිවා ප්‍රවෘත්ති අවසන්. ඔබට සුබ දවසක්. www.itnnews.lk